CIC bonus කියන ලූනු වර්ගය තමයි ලබා ගත්තේ. ඇත්ත වශයෙන්ම මේ සැරේ මම 60 කිලෝ 3.5කින් අත්තර 2.5ක් විතර වගේ හිටෙව්වා. හොඳ තත්ත්වෙත් තිබුණා. ඩබල් ගෙඩි නෑ. ඔක්කොම ඒකාකාරීව තමයි තිබුණේ. ඇත්ත වශයෙන්ම මේ සැරේ මේ ලූණු වර්ගයේ වැස්සට ඔරොත්තු දෙනවා. හොඳ අස්වැන්නක් ලැබිලා තියෙනවා. පෙර මම දාපු ලූණු ඇට වලින් මගේ හදාපු ප්‍රමාණය හදන්න කිලෝ 8ක් විතර මට දාන්න සිද්ධ වුණා. ඒ කරලත් සමහර විට ඒ ප්‍රමාණය මදි වෙනවා. නමුත් මේ සැරේ 8 කිලෝ 3.5කින් මම කර 2.5ක් විතර හිටවලා හොඳ අස්වැන්නක් ලැබුණා මට. වර්ෂාවටත් හොඳ ඔරොත්තු දීමක් දීලා තියෙනවා මේ ලූණු ඇට වර්ගෙ. මින් ඉදිරියටත් මේ බෝනස් කියන ලූණු වර්ගය ලැබුණා නම් හොඳයි කියන එක තමයි අපි තීරණය කරලා තියෙන්නේ.